ආයුබෝවන් සුබ දවසක් ඔබට Aquatica YouTube channel එකට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔබට ඉදිරිපත් කරන්නේ අප විසින් කඩවත ප්‍රදේශයේ ඉදි කළ නවීන කෝයි පොන්ඩ් එකක් හා එයට අනුබද්ධ ෆිල්ටර් සිස්ටම් එකයි. ඔබගේ නිවසේ ව්‍යාපාරික ස්ථානයේ අලංකාරය හා ඔබගේ මානසික සුවය වැඩිදියුණු කර ගැනීමට මෙවැනි නවීන කෝයි පොන්ඩ් එකක් ඔබටත් ඉදිකරවා ගැනීමට අවශ්‍ය නම් අදම අප හා එක්වන්න. සියලුම ඉදිකිරීම් වගකීමක් සහිතව නිවැරදිම ආකාරයට කරදීමට අප සූදානම්. ඒ වගේම අපගේ YouTube channel එක සබ්ස්ක්‍රයිබ් කර බෙල් බටන් එක ක්ලික් කර මෙවැනි වීඩියෝ තවත් ගෙන ඒමට අපට උපකාරී වන්න. ස්තුතියි.